ඔයා දන්නවද මේ තියෙන නිකම්ම නිකන් කොණ්ඩේ කපන මැෂින් එකක් නෙවෙයි. මේක හෙයාර් ක්ලිපර් එකක්. මේකට ට්‍රිමර් කියලත් කියනවා. කොහොම නමුත් මේක යූස් කරන්නේ කොණ්ඩේ කපන්න විතරක් නෙවෙයි. මේක බොඩි එකේ ඕනම තැනකට යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ අත් යට තියෙන අනවශ්‍ය රෝම වුණත් හරිම පහසුවෙන් මේකෙන් ඉවත් කරගන්න පුළුවන් හමට කිසිම හානියක් නොවී. ඉතින් ඒක තමයි මේකේ තියෙන වැදගත්ම පොයින්ට් එක. තව ඔයාට මේකෙන් රවුල ෂේප් කරගන්නත් පුළුවන්, ඔයාගේ කොණ්ඩේ අඩු කරගන්නත් පුළුවන්. ඉතින් ඔයා පිළිවෙලට පිරිසිදුවට ඉන්න කැමති කෙනෙක් නම් ඔයා ගාව තියෙන්නම ඕන දෙයක් තමයි මේක. බොක්ස් එක ඕපන් කරපු ගමන් මුලින්ම හෙයාර් ක්ලිපර් එක සයිස් 4කින් ගයිඩ් කොම්බ් පැක් එක, ඒ ක්ලීනින් බ්‍රෂ් එක, ඔයිල් බොටල් එකකුත් හම්බෙනවා. මේක රීචාර්ජබල් නිසා චාර්ජ් කරගන්න Type C charging cable එකත් හම්බෙනවා. මෙතන ගයිඩ් කොම්බ් හතරක් තියෙනවා සයිස් 4කින්. ඔයාට ඕන සයිස් එක දාලා යූස් කරන්නයි තියෙන්නේ. ඔයා බොඩි එකේ හෙයාර් රිමූව් කරනවා නම් මෙන්න මේ ක්ලිප් එක, ඒ කියන්නේ මේ ගයිඩ් කොම්බ් එක යූස් කරන්නේ නැතුව මෙන්න මේක ඔයාට කෙලින්ම යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ ඔයාට කිසිම හානියක් නැතුව හමට හෙයාර් රිමූව් කරගන්න පුළුවන්. මේකෙන් ඔයා රවුල කොණ්ඩේ කපනවා නම් මෙන්න මේ වගේ ඔයාට ගැලපෙන සයිස් එක අරගෙන මෙන්න මේ විදිහට ෆිට් කරගන්න. මේක ඔන් කරාම මෙන්න මෙතනින් ඔයාලට බැටරි පර්සන්ටේජ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක අපි ගාව වෙන්නේ රුපියල් 1640ක් විතරයි. ඩෙලිවරි චාර්ජ් එක ලංකාවේ ඕනම තැනකට රුපියල් 350ක් විතරයි. ඕන අය WhatsApp message එකක් දාන්න.